සුබ දවසක් යාළුවනේ. මේ සතියේ කුරියර් කරලා යවපු පැළ ටිකක් බලමුද අපි? මාස 4කට විතර පස්සේ තමයි පැළ කුරියර් කරලා යවුවේ. මේ තියෙන්නේ බ්ලැක් කාඩිනල් පැකේජ් එකක්. පොට් මාරු කරන්න තිබුණ ලොකු පැළ සෙට් එකක් තමයි ඒ දුන්නේ. මේත් තව ඒ වගේ පැකේජ් එකක්. පොඩි පැළ කිව්වට පොඩි පැළම නෙමෙයි, මේවා සාමාන්‍ය ගානට හැදුණු පොට් මාරු කරන්න පුළුවන් සයිස් එකේ පැළ. ඉතින් ඕඩර්ස් තුනක සෙට් එකක් තමයි මේ තියෙන්නේ. වෙනද වගේම විශ්වාසයෙන් මගෙන් මිලදී ගත්ත ඔයාලට ගොඩක් ස්තුතියි. දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. මේ බලන්න පොට් එකෙන් මාරු කරනකොට පැළ ගලවනකොට පොට් එක වටේට තද කරලා බුරුල් කරලා තමයි ගලවන්නේ. හොඳටම සීසන් වුණ පැළ නැත්තම් මුල් කැඩෙන්න පුළුවන්. ළඟදී හිටපු පැළ නම් ඉක්මනට ඇදලා ගලවන්න පුළුවන්. ඉතින් කස්ටමර්ස්ලා ගොඩාක් සතුටු වුණා. කලින් මාත් එක්ක රැඳිලා ඉඳපු අය ආයෙත් මාත් එක්ක එකතු වෙන්න කියලා මං ආරාධනා කරනවා. ගොඩක් කාලෙකට පස්සේ තමයි ආයෙ ආයෙ වීඩියෝ දාන්නේ. අසනීප තත්ත්වයෙන් හිටපු නිසා. ඉතින් මෙච්චර කල් මාත් එක්ක රැඳිලා ඉඳපු ඔයාලා හැමෝටම ගොඩක්ම ගොඩක් ස්තුතියි. අපේ Facebook page එකෙන්, TikTok වලින් වගේම YouTube වලින් අපිත් එක්ක එකතු වෙන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා. මොනවා හරි දැනගන්න තියෙනවා නම් මට WhatsApp message එකක් දෙන්න. ඕනම දෙයක් ඇන්තූරියම් වගාව සම්බන්ධ කියලා දෙන්න පුළුවන් මම දන්න විදියට. ඉතින් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. ගොඩක් ස්තුතියි ඔයාලට. ආදරෙයි.